වාරි ඉතිහාසය ගැන කියාපාන හොඳ ස්ථානයක් තමයි සොරබොර වැව කියන්නේ. අද අපි සොරබොර වැව බලන්න ඇවිල්ලා ඉන්නේ. එතකොට කොයිතරම් වාරි තාක්ෂණය ඉහළ තැනක තිබුණද කියනවා නම් ස්වභාවික කඳු පන්තියක් දෙපැත්ත යා කරලා දෙපස යා කරලා තමයි හදලා තියෙන්නේ මේ වැව. ඒ වගේම බලන්න මේ පිටවාන සකස් කරලා තියෙන ගල් වලින් අපිට බලා ගන්න පුළුවන්. එදා අතීතේ රජදරුවන්ගේ සමයේ කොයිතරම් මිනිස්සු කාර්යක්ෂම වැඩ කරන්නේ නැද්ද කියන එක මේ වගේ නිර්මාණයක් දිහා බැලුවහම අපිට තේරුම් ගන්න පුළුවන්. අද අපි ඒක නිසාම වටිනා ස්ථානයක් හැටියට සොරබොර වැව බලන්න ඇවිල්ලා ඔය පිරිසකුත් ඇවිල්ලා ඉන්නවා. සාමාන්‍ය ඔය පස්සේ පාර කිව්වනේ. ඒතර වෙන දැන් මේක හදලා තියෙනවනේ. ඔව්. කීය කීය අර හොයාගන්න ආණ්ඩු කරලා.